මම කට්ටිය වට වෙලා ඉන්නකොට ඩෝන් ගාලා වැටෙනවානේ දලියා පොලේ ගහුවා. ආයතම ගෙද ලංකාවෙනොත් මන්ද කතන හෙවී මේ කප් එකක් දානවා නිකං මලමිනියක් වගේ අන්තිමට ගයිඩ්ව හොයාගන්න බැහැ පස්සේ කම්බිනේෂන් ගත්ත කියලා. කමිෂමන් ගත්තේ අයියා දැන්යා හරියට අරන් තියෙනවා කොහොමද මොකද හදන්න තිබුණ නැහැ සාරි උන ඉතින් මම වෙඩින් ඩාන්ස් එකට හොරෙන් පොඩ්ඩක් ප්‍රැක්ටිස් වුණා. මොකද මම ගෙදර ඉඳන් මෙයා දන්නේ නැහැ නේ මෙයා ගිහිල්ලා අර සාලෙට වල අවසාන වශයෙන් මම වෙඩින් ඩාන්ස් එකට අවසාන වශයෙන් කියන්නේ අපිම හදාගත්ත පෝරුවේ තමයි අපි අන්තිමට නැග්ගේ. දෙඩින් එකට කලින් දවස අපි මොකද කරේ ලංකාවනම් මේක හරිම කෙවස් දවසක් මන මතකයි නිදාගන්නෙත් නෑ මිනිස්සු ඉතින් ගොඩක් කලාවට අපි මොකද කරේ අපි කතා කරමු. හරි ඊට පස්සේ තව වැදගත්ම දෙයක් කියන්න ඕනේ hair and makeup ඒ වගේ දෙයක් මේ ලංකාවේ නිකන් මුලින්ම බුක් කරන්න සැලෝන් එක අවුරුදු ගානකට කලින් බුක් කරන්නේ නිකන් කවුද ඩ්‍රෙසර්ට ඕන විදිහට තමයි ඔයා සාරිය හදාගන්නේ ඔයාගේ මේකප් එක තීරණය කරන්න ඔක්කොම කරන්න යන්නේ එනකොට දැන් මෙහි එහෙම ප්‍රොසෙස් එකක් නැහැ ඒ කියන්නේ ඔෆ්කෝස්ට සැලෝන් එකක් බුක් කරන්න පුළුවන් හැබැයි එයා කරන්නේ බ්‍රයිඩ්ගේ hair salons වෙනම තියෙනවා මේකප් සලොන්ස් වෙනම තියෙනවා ඒ දෙකම තියෙනවත් තියෙනවා හැබැයි කොස්ට එක මාරම වැඩි මොකද සමහර කට්ටියල්ලනවා $2000 $3000 විතර ඉල්ලන්න පුළුවන්වාගේ කොහොමත් බ්‍රයිඩ්ගේ hair and makeup වලට $1000 විතර ඉල්ලනවා සාමාන්‍යයෙන් ඔහොම ඉතින් ගොඩක් ෆ්‍රස්ට්‍රේට් වුණා ඕක හොයන්න ගිහිල්ලා මොකද දැන් කියන්නේ අපි මෙහි ප්‍රොසෙස් එක දන්නෙත් නැහැ ගොඩාක් එක්ස්පෙන්සිව් එක්ක එතකොට අපිට ඕන විදිහට අන්දන කට්ටිය ඉතින් අඩුයිනේ ඒ හින්දා හැම හොයනකොට ඔය වගේ ප්‍රශ්න ගොඩක් ආවා. එයාලට කොටේෂන් ඉල්ලන්න ඕනේ ඊට පස්සේ එයාලත් එක්ක ඩිස්කස් කරන්න ඕනේ ගොඩක් දේවල් තිබුණා. ඊට පස්සේ මම ඩිසයිඩ් කරා මේක හරියන්නේ නැහැ. මමම මගේ මේකප් එක කරගන්නවා කියලා. මොකද සමහර වෙලාවලට ඒගොල්ලෝ අන්දනකොට අපි දන්නේ නැහැනේ මගේ මූණ ගැන දන්නේ මමනේ. ඒ හින්දා මම හිතුවා මම මේකප් කරනවා කියලා. මොකද ලංකාවෙනොත් මම දැකගෙන හෙවී මේකප් එකක් දානවා නිකන් මලමිනියක් වගේ අන්තිමට ගයිඩ්ව හොයාගන්න බෑ. ඒනට එකට කැමති කට්ටිය ඉන්නවා. මම එයාලට මුකුත් කියන්නේ මම කියන්නේ මේක මගේ ප්‍රෙෆරන්ස් එක. මම කැමති නෑ මාව වෙනස් කෙනෙක් විදිහට මගේ වෙඩින් ඩාන්ස් පේනාට. ඒ නිසා මම ඩිසයිඩ් කරා මේකප් එක මම දානවා කියලා. ඊට පස්සේ hair නම් මට කරගන්න අමාරුයි. මොකද පිටිපස්සට බෑක් කොම් කරලා මොකද ලංකාවේ අර මොකද්ද මෙහෙම තුන් පටිය නේද නලල් පටියනේ. ඔව් ඒක දානකොට මේ අපිට කරගන්න අමාරුයිනේ ඒ නිසා මට ඕනි වුණා hair dresser කෙනෙක්ගෙන් එක කරගන්න. හැබැයි මෙහෙ again අර කොණ්ඩේ මෙහෙම poof කරලා කොණ්ඩේ ලොකු කරලා කරන කට්ටිය නැහැ. ඉතින් ඒ නිසා again මම ළඟ තියෙන hair salons දෙකකින් විතර ගිහිල්ලා hair trial එකක් කරගෙන බැලුවා. දැන් 3 දිනක් ගාවට විතර ගියා නේද? එයාලා සමහර අයට බැරි වුණා. ඊට පස්සේ එක්කෙනෙක් කොහොම හරි යාට කරන්න පුළුවන් වුණා. ඊට පස්සේ එයා මගේ කොණ්ඩේ ට්‍රයල් එකක් කරලා බලලා එයා ඒකට සල්ලි ගත්තේ නැහැ. ට්‍රයල් එකක් කරලා බලලා එයා කොහොම හරි කොණ්ඩේ මට ඕනේ විදිහට අර පූෆ් කරලා පොඩි හරි එකක් කරලා පිටිපස්සේ මර hair extensions ඒවත් මං ගාව තිබ්බා. එයා ඒව දාලා ඒකට ඒවට සල්ලි යන්න නැහැ extension දානකොට. ඩෙකොරේට් කරලා මල් ගහලා එයා කොණ්ඩේ මේ අර තැල්ලක් තියලා බලලා එයා කොහොම හරි ෆිගර් අවුට් කරගත්ත එක කරන විදිහ. ඒක තමයි hair and makeup වලට. ඊට පස්සේ සාරි එක මට ඕනේ උනේ අපි පෝරුවක් කරානේ. හින්දා මට ඕනේ වුණා සාරි එකක් කාගෙන්ද අපි කල්හාරියක් එකෙන් කරගන්න. එයාගේ පේජ් එක මම හිතන්නේ සින්ඩිලාක් බයි කල්හාරි මම එයාගේ පේජ් එක ෆලෝ කරලා තිබ්බා. ඉතින් මට ආසයි තුනේ එයාගෙන් සාරි එකක් කරගන්න. මොකද එයා හරිම සිම්පල් and එලිගන්ට් විදිහට වැඩේ කරනවා. මම කැමති නෑ ලොකු ඩිසයින් දාන එහෙම සාරි වලට. මම කැමති very simple එකකට. පස්සේ එයා එක ලංකාවේදී ඩිසයින් කරලා හදලා ඉවර වෙලා අපිට කිව්වා මෙෂර්මන්ට්ස් එහෙම ඔක්කොම ඔන්ලයින් ගත්තේ. මම හිටියේ නැහැ එතන. පස්සේ මෙෂර්මන්ට් ගත්තේ කියලා මෙෂර්මන්ට් ගත්තේ අයියා. ඉතින් එතකොට දැන් එයා හරියට අරන් තියෙනවා කොහොමද? මොකද හදන්න තිබුණ නැහැ සාරි. ඊට පස්සේ අපිට ඕන ජුවලරීස් ගත්තේ කාගෙන්ද ශර්මන්ති ආන්ටිගෙන්. එයාගේ පේජ් එක නම් මට දැන් මතක නැහැ. අපි ඔන්න පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒකට එයා ප්‍රසිද්ධ එක්කෙනෙක්. ඉතින් එයාගෙන් තමයි ඕන මේවක් මොනවාද? ඔය මේ කරමාල අර මාල දානේව ඔක්කොම ගත්තේ යාගෙන්. හැබැයි ඒකට නම් අපිට කොස්ට් එකක් ගියා. මොකද අපිට ඒකට රෙන්ට් කරන්න බෑ. ඒක අපිට ගන්න ඕන.
ඉතින් ඒකට අපේ සල්ලි ගියා හිතුවේ නැති ගාණක්. ඒ නිසා කොහොමරි සාරි එකයි ජුවලරිස් එහෙම තමයි ප්‍රපෙයාර් කරගත්තේ. ඊට පස්සේ මෙයාලගේ තාත්තා අපිට ඒක DHL කරා ඒගොල්ලන්ගෙන් අරගෙන. එහෙම තමයි උනේවා දවස් 6කින් විතර ආවා මං හිතන්නේ. අර දෙන්නට විශේෂයෙන් ෂවුට් අවුට් එකක් දෙන්න ඕනේ. කල්හාරිටයි ඒ වගේම ශමන්තියන්ටයි හරිම ප්‍රොෆෙෂනල් විදියට ඒ වැඩේ කළා. මොකද අපි US වල ඉඳලා යාලා ලංකාවේ ඉඳලා මේ වැඩේ කරනවා කියන්නේ එච්චර ලේසි වැඩක් නෙමෙයි. හැබැයි යාලා ඒක ඇත්තටම තේරුම් අරගෙන මනමාලයාගේ මෙෂර්මන්ට් ලබා ගැනීමේ නිවැරදිතාවය හින්දා සාරි ආයේ තිබුණා නිකන් 70 එහෙම නිකන් ආයේ ටිප් টොප් එකට තිබුණා. ඉතින් ආයමත් ඉතින් ඒක එක්ස්පීරියන්ස් එකක් නේ. නිකමට හිතන්නකො ලංකාවේ මොන වෙඩින් එකේද මනමාලයා ගිහිල්ලා මනමාලිගේ මෙෂර්මන්ට් අරගන්න කියලා. ඉතින් එහෙම අරගෙන අපි අර කලින් කිව්වාගේ අපිව ප්‍රී ෂූට් එක කරගෙන අපිම මෙෂර්මන්ට් අරගෙන එහෙම ඉතින් ඒක තමයි ඒකේ එක්ස්පීරියන්ස් එක. අපි අද එන්ජොයි කරන්නේ ඒ ටික තමයි. ඉතින් ඔයාලට කරගන්න පුළුවන් දේවල් ටික වෙඩින් එකේ ඔයා කරගන්න. ඉතින් මොකද වෙඩින් එකට පස්සේ ටිකත් ඔයානේ කරගන්නේ වෙන කවුරුත් ඇවිල්ලාට කරලා දෙන්නේ නැහැ නේද? ඊට පස්සේ ටික කරගන්න පුළුවන් නම් වෙඩින් එකේත් ඔයාලට පුළුවන් ටික ඔයා කරගන්න කරවා හොඳයි. ඉට සවාගේ සුට් එක ගැනත් කියවනේ ඔය මේ දැම් මෙහෙම මෙහි සූට් ඇත්තරම එක්ස්පෙන්සිව් ලංකාවේ රෙන්ට් කරගන්න පුළුවන් එක වාසයක්න නිගං හොඳටම ලක්ෂූරියස් එකක් ප්‍රෙන්ට් කරගන්න බල මෙහේ ටිකක් එක්ස්පෙන්සිව් ඒ නිසා අපි ගොඩක් ඔන්ලයින් සයිටස් බැලවා මට මතකයි ම ඉන්ස්ටග්‍රෑම් එක මිනිස්සුන්ට ඇත්තටම මෙසේජ් කල් ඇහුව මේ ඕ මෙතනි සූට් එකක් කරන්තින මේක ඇත්තටම තියෙන කම්පනය එකක්ද ඒවගේ කියලා මම අහලා අපි මට මතක නෑ මොකක් හරිකකින් අපි සූට් එකක් කෝඩ කරා ඇත්තටම එක ලෙජිට් එකක් ඇන්ඩ හොඳටම තිබුණා මේ සූට් එක ඔයාට ගත්ත නේද අපි ඒ කොස්ට එකයි ඩීටේල්ස් ටිකස්ස කතා කරම් බට එවුණට එහෙම කරගන්න පුළුවන්වාට අපිට සල්ලි දිල ගන්නම් ගද මෙහෙම රෙන්ට් කරන්න විදිහක් තිබුණන පැත්තයි ඒ වගේ දේවල් එක ඉතින් ඒ අපේ ආයමත් අපේ බජට් එකට සූටබල් වෙන විදිහ දෙයක් අපේ ප්‍රෙෆරන්ස් එකේ විදිහට අපි ඔයා ගත්තා එකටත් ලොකූ වියදමක් කරන්න නැතුව වෙඩින් සූට් එකට මොකද ෂර්ට් එක නිකං රෙගියවල එලියට අඳන ෂර්ට් එකක් වගේ කත්තම අපි මේසිස් එකෙන් හරි කෝල්ස් එකෙන් හරි අපි ගිහිල්ල ගත්ත නිකං සාරිය කලයකටත් මැච් කල්ලයි බ්ලුව එක ඉට පස්සම ඇතුරට අඳන ෂර්ට් එකත් ගත්ත කෙන ගෙන් අර ඕට ඒවගේ ඔප්ෂනල්ට අන්න පුළුවන් ලොකුලොක වියදන් නොකර ඉට පසර සමහරය ගන්නනට බ්‍රයිඩ් කියලා ගහලා අර පිටි පස්සේ අර කවරප් එකක් වගේ එකක් ෆොටෝස් ගන්න ඒවත් නිකං ඔය සාමාන්‍ය සයිට්සල හරිම අඩුවට තියෙනවා ඉතින්මං එහෙම ඒ වගේ ඔඩ කරේ ම එහෙම බ්‍රයිඩ් කියල ගහපුවා ගත්තනහ ම ගත්නිකන් නෝමල් ෆ්ලෝරල් කිමෝන එකක් වගේ එක තින් එවටම ලොකු ගණන්ගේ නෑ හරිම පොඩි ගණන්ගේ ඒව තම ඊට පස්සේ වෙඩින්න එක දවස් දැන් සාරි අන්දුව ඇතරම දිනුකා මේ අට ශවට්ටවට්ටයක් දෙන්න ඕනේ අර සාරිය කෑලි කෑලි හදලා තිබ්බත් අර ස්පොට එහෙම නවාගන්න මට එච්චර ලොකු අයිඩයකත් තිබුණ නැහැ ඉතින් එයා තමයි ඒව නවලා පොටනවන කෙනකට මතක් වුණේ පොටනවන්න ඊට කලින් දවස එන්න කියලා යාලගේ ගෙදර යාලමට සප්‍රයිස් බ්‍රයිඩල් ශවය කර එක තම
මං හිතුවම නැහැ. ඉතින් ඒ වෙලාව ස්පෙෂලි මතක් කරන්න ඕනේ ඒක ඕගනයිස් කරපු හැමෝම දිනුකා නිපුණී ශෙතනියකී කලානියකී ඔක්කොලාම එකතු වෙලා ඒක ලස්සනට ඕගනයිස් කරලා තිබ්බා. පොට්ස්ඩෑම් වල ඉන්න ගෑනු ළමයි සෙට් එක. ගෑනු ළමයි. දැන් සමහරුන්ට බැන ළමයිනුත් ඉන්නවා. හැබැයි යාළුවෝ ඔක්කොම ගෑනු ළමයි වගේ හරිම ෆ්‍රෙන්ඩ්ලි විදිහට ඒ වැඩේ කළා. අර පුටුව කඩන් ගන්න එකත්. වෙඩින් එක හෙට නම් මං එතන බ්‍රයිඩල් ෂවර් එකට ගියාට පස්සේ පුටුව කඩාගෙන වැටලා ඉඳගත්ත පුටුව කඩන් වැටුණා. ඒක නිකන් හරිම ෆනි මෝමන්ට් එකක්. ඒනොට ඉතින් අයියා ඇවිල්ලා අයියම තෙල් ගාලා හෙට වෙඩින් එක. තෙල් නෙමෙයි මං සිද්ධාලේ වෙන මහත්තයාට පින් සිද්ධ වෙන්න වැඩේ ඒකට දාගත්තා. එතනින් මම කට්ටිය වට වෙලා ඉන්නකොට ඩෝන් ගාලා වැටුණානේ දලියා පොලේ ගහුවා. ආයෙත් මං ඒ ගෙදරට ගියාම පුටු වල අහලා ඉඳ ගන්න මේ හොඳයිද කියලා. ඉතින් ඔව් ඒ සෙට් එකම ලස්සනට වැඩේ කරලා ඒක ෆොටෝස් එකත් අපි ෂෙයා කරමු. ලස්සනයි. මොකද ඒක අර හරිම අන්එක්ස්පෙක්ටඩ් දෙයක් හින්දා ඇන්ඩ් අපි දෙන්න ගොඩාක් මහන්සි වෙලා ඊට කලින් දවසේ අපි ලිනන්ස් එහෙම ගෙන්නත් අපි දෙන්නම ගිහිල්ලා ඒ වගේ ඉතින් ඒතරක රිෆ්‍රෙෂින් මොමන්ට් එකක් වුණා. අපි දෙන්න එහෙම යනවා යාළුවෝ ඔක්කොම බලාගෙන මොකද අපි දෙන්න එළියට යනවා ආයෙ එනවා. ඉතින් අපි දෙන්න එනකන් ඉන්නවා. අපි දැන් අපිට කලින් දවසෙත් ගොඩක් වැඩ තිබුණා. ඉතින් ඒ ඔක්කොම වැඩ අතරේ කොහොම හරි අපි දෙන්න ඉන්න ඒ කට්ටිය ගොඩාක් කාලය ගත කළා ඒ වැඩේ කළා. ඉතින් ආයෙමත් අපි ඒකට thank you කියලා කියනවා කට්ටිය. හරි ඔව් ඊට පස්සේ මොකක්ද ඔව් ඒක තමයි ඉතින් යාළුවෝ ඉතින් මගේ වෙඩින් එක දවසේ මගේ යාළුවා තමයි මට ඇඳුම් මේ කියන්නේ ඇඳුම කියන්නේ සාරි එක අඳවුවේ ඒකට උදව් කරේ දිනුකා කියලා ආයෙමත් කියන්නේ නැත්තම් කියනවා හැමදාම කිව්වේ නැහැ කියලා කියනවානේ අපිට ඔන්න දිනුකා තමයි ඒක කරේ. මොකද එයාලත් ඇඳ ගන්න ඕනේ යාලත් මේකප් දා ගන්න ඕනේ ඉතින් ඒ අස්සෙත් ඇවිල්ලා ඔන්න එයා උදව් කරා. මම මේ බලන්නේ අපේ ෆොටෝග්‍රාෆර්ගේ පෝටල් එකක් තියෙනවා. ඒ පෝටල් එකේ එයාලා අපිත් එක්ක මුළු දවසම හිටියා. ගෙදරටත් ආවා අපි අඳිනකොට මං අඳින තැනට මගේ කොණ්ඩේ හදන තැනටත් ගියා. ඒ දෙන්නෙක් කෙනා ෆොටෝග්‍රාෆර්ස්ලා. මෙයාගේ ෆොටෝස් ගත්තා එක්කෙනෙක්, මගේ ෆොටෝස් ගත්තා ක්‍රිස්ටිනා. එතකොට ඒ ඔක්කොම පෝටල් එකේ දිගටම තියෙනවා දවස පුරාම වෙච්ච දේවල්. එයාලා රෑ වෙනකම්ම ඉන්නවා. ඊට පස්සේ ඔයා ගෙදරදී අඳගත්තේ. ලොකු දෙයක් නැහැ මේකප් දාන්න කිව්වා මට මං යාර මේකප් දාලා ගියේ හින්දා කොල්ලත් ලස්සනට ඉන්න බෑ ඉතින් නැත්තම් බෑ එයා මේකප් දාලා මෙයා ගියා ලෑස්ති වෙන්න මම ඉතින් ගෙදර ඉඳලා මම අර අපි වෙඩින් ඩාන්ස් එකක් එහෙමත් තිබුණා ඉතින් මම වෙඩින් ඩාන්ස් එකට හොරෙන් පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරා මොකද මම ගෙදර ඉඳන් මෙයා දන්නේ නැහැ මෙයා ගිහිල්ලා අර සාලේට වල අවසාන වශයෙන්ම වෙඩින් ඩාන්ස් එකට අවසාන වශයෙන් ප්‍රැක්ටිස් කරා ඊට කලින් දවස් ගානක් තිස්සේ මාව නටවනවා කියන එක ලේසි වැඩක් නෙවෙයි ඉතින් මට ස්ටෙප් බයි ස්ටෙප් වැඩේ කියලා දීලා මට දැන් ෂුවර් නෑ හොඳට නටා ගන්න පුළුවන් වේද කියලා ඉතින් කවුරුත් ගෙදර නෑ සින්දුවක් දාලා ඉවර වෙලා මමම ආයෙමත් එක සැරයක් වෙඩින් ඩාන්ස් එකත් ප්‍රැක්ටිස් වුණා ඊට පස්සේ ප්‍රැක්ටිස් වුණාට පස්සේ අර ෆොටෝග්‍රැෆර් ගෙදරට ආවා ඉතින් මම ඇඳගත්ත කවුරුත් ඉතින් ඕනේ නෑ නෝ වැඩේට මම ඇඳගෙන ඊට පස්සේ ෆොටෝග්‍රැෆර් එයාගේ ගන්න ඕන මොමන්ට්ස් ටික කැප්චර් කරගත්තා මගේ ගෙදරදී ඊට පස්සේ අර කිව්වා ඒ ක්‍රිස්ටිනා අතන මෙයා ලෑස්ති වෙන තැනට ගිහිල්ලා එතන ෆොටෝග්‍රැෆි ටික කළා එහෙම තමයි ඒ ටික උනේ හරි ඊට පස්සේ දැන් ඇත්තටම ඩේ බිෆෝර් ද වෙඩින් කියලා නෑ අපි පොඩක් පැනලා අපි එක්සයිට් වෙලා දැන් ඕල්රෙඩි වෙඩින් ඩේ එකටම ගියා මට අපි ඩේ බිෆෝර් වෙඩින් එක ගැන කියමු ඒක ගැන කියලිමු මොකද විශේෂයෙන් අපි මතක් කරන්න ඕන කට්ටියක් ඉන්නවා මෙතන මොකද අපි කලින් කිව්වා වගේ අපි මේ වෙඩින් එක සම්පූර්ණයෙන් ප්ලෑන් කරේ ඕගනයිස් කළේ අපේ නෑදෑයෝ ඊට පස්සේ අපේ ගෙවල් වල ඒ කවුරුත් නැතුව ඉතින් ඒ වැඩේට අපිට උදව් කළේ මේ පොට්ස්ඩෑම් වලින් අපේ යාළුවෝ සෙට් එක. ඉතින් ඒ වැඩේ කොහොමද අපි කරේ කියලා පොඩ්ඩක් කියන්නම්. මුලින්ම අපි කළේ WhatsApp group එකක් හැදුවා. WhatsApp group එකක් හදලා අපේ මේ වැඩේ රෙස්පොන්සිබිලිටි එක ගන්න පුළුවන් කට්ටියට අපි ලීඩ් පොසිෂන්ස් දුන්නා මේ වැඩේ කොහොමද වෙන්න ඕනේ කියලා. ඉතින් අපි ඩීටේල් දැම්මා. උදාහරණයක් විදිහට ඔයාලා 28 වෙනිදා. ඒ කියන්නේ වෙඩින් එකට කලින් දවසේ මේ දේවල් ලෑස්ති කරන්න ඕනේ. ඊට පස්සේ 29 වෙනිදා. ඒ කියන්නේ වෙඩින් එක දවසේ මොන දේවල්ද කරන්න ඕනේ. අපේ විශේෂයෙන් මතක් කරන්න ඕන කට්ටියගේ නම් ටිකත් අපි කියන්නම්. ගයාන් එයා තමයි මේ වැඩේ in charge of the ceremony and contact person. ඒ කියන්නේ මුළු ceremony එකේම in charge විදියට හිටියේ එයා. ඒ වගේම කාට හරි contact කරගන්න ඕන නම් එයාගේ phone number එක තමයි අපි දුන්නේ. මොකද අපිට වෙඩින් එක වෙලාවේ phone answer කරන්න බෑනේ වෙඩින් එක දවසේ. ඉතින් අපි එයාව තමයි contact person විදියට ගත්තේ. එතකොට එයාට මේ responsibilities ටික ඔයා කරන්න ඕනේ. දා 29 වෙනිදා මේ දේවල් ටික ඔයා කරන්න ඕනේ කියලා අපි එයාට WhatsApp group එකේ දැම්මා. ඊට පස්සේ ඉන්නවා චාමර තමයි in charge of the reception අපේ ෆුඩ් කෑල්ල බලාගත්තේ රිසෙප්ෂන් එකේ වෙන දේවල් ටික ඔක්කොම DJ එක කෝඩිනේට් කරනවා ඔය ටික ඔක්කොම කළේ චාමරව මතක් කරනවා ඊට පස්සේ කස්සප ගැනත් ගොඩක් කතා තියෙනවා අපි ඒ කස්සප ගැන ඉස්සරහට ඒ කතා ටික කියන්නම් කස්සප තමයි අපේ කේක් ෂොප් එකේ එක්කෙනා අපි
කේක් ගත්තේ සින්ඩීස් කේක් ෂොප් එකකින් අපේ අර කේක් එක වෙඩින් එකට අරගෙනම කෑල්ල කළේයා කේක් ෂොප් එක කෝඩිනේට් කරන දේවල් ටික මේන්ලි කරේයා පස්තා විශේෂ රෙස්පොන්සිබිලිටිය එකක් අපිට දුන්න අපි යට දුන්නා කරමේ පෝරුවෙන් බහිනවට පොල්ගෙඩිය පලන සින්න එක අපි එකත් ඉස්සරට කියන්න ඒකතවා මේක හොඳම රසවත්ම කෑල්ල ඊට පස්සේ ඉන්නවා කවිඳු මල්ලි තමයි අපිට ඔක්කොම ෆොටෝග්‍රෆි අපේ වැඩේ වීඩියෝ කරන්න ඒ වගේ අපි කලින් කිව්වා සූම් කෝල් එකකින් තම අපේ ගෙවල්ලලායට පෙන්වේ කියලා තින් කවිඳු මල්ලි තමයි ඒ සම්පූර්ණ වැඩේ කළේ වීඩියෝ රෙකෝඩින් කරන වැඩේ වගේම සූම් වලින් අපේ ගෙවල්වලට මේ වෙදින්න එක පෙන්නපු එක සම්පූර්ණයෙන් කවිඳු මල්ලි කරපු වැඩක් ඉතින් එයාට අගෙන් විශේෂ ස්තුතියක් පිරිනමනවා අනිත් හැමෝට වගේම ඊට පස්සේ සුදම් අයිය ගැන ගොඩක් කතා කරන්න තියෙනවා අපි වෙඩින් එක වෙලාවේ විස්තර කියනකොට ඒක කතා කරන්නම් සුදම් අයිය තමයි ෆ්ලෝරිස්ව කන්ටැක්ට් පර්සන් විදිහට අපි දැම්මේ ඊට පස්සේ ඔය කට්ටිය ලීඩ් කරන්න දාලා ඔයට අමතරව අපිට විශේෂයෙන් තව ගොඩක් උදව් කළා මේ පොට්ස්ඩෑම් වල ඉන්න හැමෝම විශේෂයෙන් මතක් කරන්න ඕන අය ඔය කට්ටිය කියපු අයට අමතරව අපේ චත්තයිය විශේෂයෙන් මතක් කරන්න ඕනේ යා ගැනත් ගොඩක් කතා තියෙන අපි එක වෙඩින්න එක වෙලාවෙ කියන්නම් චත්තයිය අතර කට්ටියට ගොඩක් උදව් කළා ඒ වගේම අපි ගෑනු ළමයි අපිට උදව් කරා අපි යාලට මෙහෙම ලීඩ් පොසිෂන් එකක් දුන්නේ නැහැ මොකද අපි දන්නවා යාලා එදාට ඇඳ ගන්නවා ඇන් මේකප් දා ගන්නවා ඒ නිසා අපි යාලට ලීඩ් පොසිෂන් එකක් දුන්නේ නැත්තත් ඔය රින්ග්ස් කියන එක ඒ වගේ වැඩක් දුන්නා ඒක තමයි හොඳටම කරේ කට්ටිය අපේ රින්ග්ස් අරන් ආව එක ඒක ගැනත් අපි කතා කරන්නම් වෙඩින් ඩේ එක දවසේ වෙච්ච දෙයක් විදිහට චතුර මල්ලිත් මතක් කරන්න ඕනේ චතුර මල්ලිත් දව් කලා අපිට වැඩේකොටම පොට්ස් දෑම් වලින්න කොල්ල සෙට්ක හැමෝම තාත්තල වෙලා හිටියත් කොල්ල විදිහට තාමත් තින්න සෙට් එකම අපිට හැමදේට මුදව් කලා නම කියන්න ජනිත් ඒව ජනිතුත් මතක් කරන්න ඕනේ ඒ හැමෝම අප නම කියන්න කවර අමත කොලාන්න සොරි හැබැයි හැමෝම වැඩේට කෝඩිනේට් කලා මේ ලීඩර්ස් ලටික අපි දාගත්ත මේ වැඩේ රෙස්පොන්සිබිලිටියක් ගන්න ඊට පස අනිත් හැමෝම ඒකට්ටියට දව් කලා ඊට පස්ස අපි කරේ වෙඩින්ඩේකට කලින් දවසේ වෙන වෙනම පෙට්ටිවලට දැම්ම මේ ඒක දේවල්වලට අවශ්‍ය දේවල් හිතන්නක පෝරුවට අවශ්‍ය දේවල් කියල් පෝරුවට අවශ්‍ය දේවල් ටික වෙනම පෙට්ටියකට දැම්ම ප්ලාස්ටික් බොක්ස එකට දාලා එක නම ගැහුව මේක පෝරුව බඩු තියෙන්නේ කියලා ඉට පස්සේ ඒකට අපි රෙස්පොන්සිබල් පර්සන් කෙනෙක් දැම්මනේ පෝරුව දේවල්වලට ඒ පෝරුව දේවල්වලට තියෙන පුද්ගලයක් නම ගැව පිතම ගයන් කිය ගයන්ගේ නම ගැහුව පෝරුව කියන බොක්ස එක ඊට පස්සේ අපි ගයන්ට ගිහිල්ල දුන්න මේ බොක්ස එක ඊට කලින් දවසේ මෙන්න ගයන් මේක ඕන බඩටි ඔක්කොම තියෙනවා අට තියෙන මේක ගිහිල්ල අතන සෙට් කරන අනිත් හැමදේමත් එහෙමයි කට්ටිය ඊට පස්සේ ගොඩක් ඒක ගැන අපිට ඇප්‍රිෂේට් කළා මොකද කාටවත් අමුතෙන් හොයන්න දෙයක් තිබුණේ නැහැ ඩිරෙක්ෂන් ටික දීලා තිබුණා කොහොමද කරන්න ඕනේ කියලා අවශ්‍ය බඩු ටික ඔක්කොම එයාට දීලා තියෙන බොක්ස් එක ඇතුලේ තිබුණා එයා තමයි මේක ඉන්චාර්ජ් රෙස්පොන්සිබල් පර්සන් ඉතින් ආයෙමත් ඒ රෙස්පොන්සිබිලිටි එක එදා යාලා හරියටම කලා අපිට මොකද එදා කලින් ඇවිල්ලා සෙටප් කරනය කරන්න බෑන යාලා උදේ ඉඳලා එතන අපේ සෙරමනියකට ඇවිල්ලා ගොඩක් උදව් කලා අපිට වැඩේට ඉතින් ඒ කට්ටිය ඒ දීම රෙස්පොන්සිබිලිටි ටික හරියටම කරපු හින්දා අපිට මේක යාළුවෝ ටිකක් එකතු වෙලා කරපු පිටරට කරපු වෙඩින් එකක් විදිහට අදටත් කියන්න පුළුවන් සතුටෙන් ඒ එක්ස්පීරියන්ස් එක හින්දා ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ කලින් දවස ගත වුණේ ගොඩක් බිසි කියන්නත් බැහැ හැබැයි අපි පෝරුවේ අර මොකද පෝර ෆනීනේ දැන් අපිට මෙහෙ ගන්න තියෙන ආචස් විතරයි යට කෑල්ලක් නැහැ ඉතින් අර උඩට උස නැහැ ලංකාවේ වගේ පෝරු හදන්න ඉතින් අපි කරේ වුඩන් පෙලට් එකක් ගත්තා මම තමයි යන ගැහුව එකට මෙහෙම පොඩි ෂීට් එකක් දාලා මොකද මට නගින්න බැහැනේ හීල් එකක් තියෙනකොට අර ඇතුළට යන්න පුළුවන් හින්දා උඩට ෂීට් එකක් දාලා එන ගහුවා එන ගහලා ඒක සුදු රෙද්දකින් ගහුවා කියන්නේ අපිම හදාගත්ත පෝරුවේ තමයි අපි අන්තිමට නැග්ගේ ඒකත් ඉතින් ජීවිත කාලෙවත් ලබන්න හම් වෙන්නේ නැති එක්ස්පීරියන්ස් එක අපි ලංකාවේ හිටියෝ කවදාත් අපිම හදාගත්ත පෝරුවට අපි නගින්නේ නෑනේ අපි දෙන්නම හදාගත්ත පෝරුවට අපි දෙන්නම නැගලා ෂොක් එකට ඉවෙන්ට් එක කළා ඔව් ඒ වගේම අපි කලින් දවසේ දුන්නා ඉතින් ඒගොල්ලෝ ගිහලා සෙටප් කරා අපේ වෙඩින් එක දවසේ සිදුවන රසවත් සිදුවීම් අපි ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා. ඒ වීඩියෝ වගේම තවත් වැදගත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න